මම නාන්නයි යන්නේ. I am going to bath කියන්න එපා. එහෙනම් මොකක්ද අපි කියන්න ඕනේ? සාමාන්‍යයෙන් මම නාන්න යනවා කියලා කියද්දී ඔයාලා අහලා ඇති මෙන්න මේ වගේ වාක්‍ය දෙකක්. I am going to bath, I am going to take a bath. මෙන්න මේ වාක්‍ය දෙක පොදුවේ අපි භාවිතා කරනවා. මේ වාක්‍ය දෙක වැරදි කියනවා නෙමෙයි. හැබැයි ඔයාලා අහලා ඇති I am going to have a shower. එහෙම නැත්නම් I am going to have a bath කියලා වාක්‍යයක් භාවිතා කරනවා මම නාන්න යනවා කියන අර්ථය ඉස්මතු කරන්න. එහෙනම් මේ වාක්‍ය අතර තියෙන වෙනස මොකක්ද? මේ වාක්‍ය තුනම සමානයි. හැබැයි British English වලදී අපි සමහර වචන have එක භාවිතා කරනවා. හොඳට මතක තියාගන්න මෙන්න මේ වචන පහ. bath, shower, rest, swim, walk. මෙන්න මේ වචන පහ අපිට පුළුවන් have කියන වචනයත් එක්ක එකතු කරලා වාක්‍ය නිර්මාණය කරන්න. bath, shower කියන දෙකේම අර්ථය වෙන්නේ නානවා කියන එක. rest කියලා කියන්නේ විවේකය ගන්නවා කියන එක. swim කියලා කියන්නේ පිහිනනවා, walk කියලා කියන්නේ ඇවිදිනවා. වචන පහ තේරුම් ගන්න මම ඔයාලට දීලා තියෙනවා උදාහරණ වාක්‍ය කිහිපයක්. bath, I want to have a bath. එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I want to bath, I want to take a bath. හැබැයි I want to have a bath කියලා කවුරු හරි කිව්වොත් ඒක තේරුම් ගැනීමේ හැකියාව අපිට තියෙන්න ඕනේ. අන්න ඒක නිසා අපි මේක ඉගෙනගෙන ඉන්න ඕනේ. ඒකේ තේරුම තමයි මට නාන්න ඕනේ කියන අර්ථය. ඊළඟට shower. I am going to have a shower. මම නාන්නයි යන්නේ. ඕකම අපිට කියන්න පුළුවන් I am going to take a shower කියලාත්. rest. I want to have a rest now. මට දැන් විවේකයක් අවශ්‍යයි. I want to have a rest now. ඊළඟට swim. Let's have a swim. අපි පිහිනමු. දැන් මෙතනදී let's කියන වචනේ භාවිතා කරන හැටි ගැන ඔයාලට අවබෝධයක් නැත්නම් මේ උඩ තියෙන link එක click කරලා ඊට සම්බන්ධ පාඩම ඔයාලට බලන්න පුළුවන්. Walk. He wanted to have a walk. ඔහුට ඕනේ වුණා ඇවිදින්න. දැන් මෙතනදී have a walk, have a rest, have a shower කියලා කියනකොට නෑමක්, පිහිනීමක්, ඇවිදීමක් එන්න ඒ අර්ථය නෙමේ ඉස්මතු වෙන්නේ. නාන්න ඕනේ, rest කරන්න ඕනේ, පීනන්න ඕනේ, ඇවිදින්න ඕනේ. අන්න ඒ අර්ථයන් තමයි ඉස්මතු වෙන්නේ. හැබැයි අපි භාවිතා කරන්නේ මෙන්න මේ විදිහට. have a bath, have a shower, have a rest. අන්න ඒ ක්‍රමවේදයටදී තමයි මේ වාක්‍ය නිර්මාණය වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ පුංචි ග්‍රැමර් ගොඩක් එකතු කරලා ගෙදරදීම ස්පෝකන් ඉංග්‍රීසි ඔයාලට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් විදිහේ DVD පටයක් අපි නිර්මාණය කරලා තියෙනවා. මේ DVD පටය මිලදී ගැනීමට කැමති නම් ඔබට පුළුවන් තිරේ දිස්සන දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කරන්න.